දෙයක් උනා අවුලන්න දෙයක් නැහැ. නංගි මල්ලි මම එකයි eBay පොච්චෙන් තමයි එක්ස්පෝර්ට් කරේ අතනම කිව්වොත් එක්ස්පෝර්ට් ඔව් අල්ලල්ලා eBay පොච්චෙන් ගෙනාපු හැන්නාප ගත්තා ඕ පුල්ලපත්ත විලා හොඳයි පෙන්නන්න යන්නේ මේ ගින්දර පොත්ත මන්දු කරන හැටි තමයි. දැන් මේ වගේ මේ කළු කළුකුයි සුදු කළුකුයි ගන්නවා. මේක ඇන්නරන් කැකුලි. අමතුකුණා. කොහොමද නෑනේ? මේක එහෙමයි. දැන් මේ ගල් දෙක අරන් මේ ආකාරයෙන් එකට ගහන්න ඕන. ඕන්න සින්දුවක් කියන්න පුළුවන්. නංගීට බැඳපු මල් වියන ඔය ආකාරයෙන්. මේක දැන් මෙහෙම තමයි වැඩේ කරන්නේ. හරි. දැන් වැඩේ මෙහෙමයි කරන්නේ. ටික එනවා. අපි වැද්දෝ විදියට ඉන්න කවුද ගන්න. මහත්තයෝ ඔන්න ඔය ආකාරයෙන් තමයි ගල් දෙකක් අතුරලා අපි ගින්දර පොච්ච මන්දු කරන්නේ. මේක ඉඹින්න හිටියත් සැපයි. කෑම කෙසේ වෙතන්නේ රාමට කන්න බෑනේ රාම මේක ඉඹිනෝ. රාමට කන්න බෑනේ රාම මේක ඉඹි. බලන්න ඕන් ටයිම් එකේ ආපු එකක් මම. ඔය කවලින් බවුද? ගෝත්‍රිකේම තමයි. කැකුලි උඹට බෝල් එක අබුංගලි කලේ Oi! Bandi! Lisa. Berada yang mau beli kan kalau මෙතන වහින්න ඕනේ.
පාස් මල්ලේ. මේ දාන්න මූදට එකක් ගානේ. බයි නමාරුනේ. අරෙන් දාමු දාලෙන්න. මෙතන බහින්න බෑ ගැඹුරු වැඩි ඉන්නේ. Gata,